සාධන පිළිගන්නවා අද පොඩ්කාස්ට් එකක් එකතු වෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ අපේ ෆිල්ම් හොරර් ටියුටෝරියල් එකේ ඊළඟ වීඩියෝත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද අපේ වීඩියෝ එක කලර් කරෙක්ෂන් කරගන්නේ කියලා. ඉතින් මීට කලින් ඔයාලලා අපි සිම්පල් වීඩියෝ එඩිටින් එක කතා කරා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි කලර් කරෙක්ෂන් ගැන. ඉතින් අපි වැඩි කතා කරන්නේ ඉක්මනටම අපේ වීඩියෝ එක. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ෆිල්ම් හොරර් එකට ලොග් වුණාන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් අපි මේ ඉන්ටර්ෆේස් එක ගැන ඊට වගේම මේ ඉන්ටර්ෆේස් එකෙන් කරන්න පුළුවන් දේවල් ගැන අපි මීට කලින් වීඩියෝ එකකදී කතා කරා. හරි ඉතින් මෙතනින් කතා කරන්න යන්නේ කොහොමද කලර් ග්‍රේඩ් කරගන්නේ කියලා. එහෙම ඔයා දන්නවා කලර් කරෙක්ෂන් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ වෙනකොට මෙතනට වීඩියෝ එකක් ඇඩ් කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට මගේ වීඩියෝ එක ටිකක් අඳුරු පාටක වීඩියෝ එකක් තමයි මම තෝරගෙන තියෙන්නේ. හරි. දැන් මම කරන්න යන්නේ කොහොමද මේකේ කලර් කරෙක්ෂන් කරන්නේ කියලා කියලා දෙන්න. හරි. ඔයාලට ඒකට කරන්න තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මෙතන ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මම මේ ඔප්ෂන් එක ගැන මම මීට කලිනුත් කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක එකපාරක් ක්ලික් කරලත් ඔයාගේ සෙටින් වලට යන්න. එහෙම නැත්නම් ඔයාගේ කලර් සෙටින් වලට යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක මේ විදිහට රයිට් ක්ලික් කරලා එතනනුත් මෙන්න මෙතනින් ඔයාලට සිලෙක්ට් කරලා කලර් කරෙක්ෂන් වලට යන්න. හරි. කලර් කරෙක්ෂන් වලට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ විවිධ ඔප්ෂන්ස් අපිට දීලා තියෙනවා. ඉතින් ඉස්සරහම ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට කැමති විදිහකට අපිට ඇඩ්ජස්ට්මන්ට් එකක් කරගන්න පුළුවන් විදිහ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඊට අමතරව ඔයාලට ප්‍රිසෙට්ස් වගේක් දීලා තියෙනවා. ඉතින් මේ ප්‍රිසෙට්ස් ටික පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ වීඩියෝ එකේ තියෙන කලර්ස් එක එක විදිහට වෙනස් කරන්න. මම සාමාන්‍යයෙන් රිකමන්ඩ් කරන්නේ නැහැ මේ ප්‍රිසෙට් පාවිච්චි කරන්න කියලා. මොකද මේවා අපිට ටිකක් එච්චරම වීඩියෝ එකට ගැලපෙන්නේ නැහැ. දැන් ඔයාලට උනත් පේනවා මම මෙතන මේක වීඩියෝ එකට ඇඩ් කරන් පස්සේ නිකන් අමුතු ලුක් එකක් එන්නේ. ඉතින් මේක ටිකක් එච්චර වීඩියෝ එකක් අපි සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට YouTube එකට වීඩියෝ එකක් ඇඩ් කරනවා නම් ඒක එච්චරම ගැලපෙන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේකේ පල්ලෙහාට ගොඩක් ඔප්ෂන්ස් දීලා තියෙනවා. ඉතින් මේ ප්‍රිසෙට්ස් ටික හැර ඔයාලට පුළුවන් මේ ඇඩ්ජස්ට්මන්ට් කරන තැනින් මේ විදිහට ඔයාලට කැමති පැත්තකට මේකෙන් වීඩියෝ එකේ කලර්ස් මේ විදිහට එක එක පැති වලට හදාගන්න. ඉතින් දැන් ඔයාලට මම පෙන්නන්නම් කොහොමද මේක ටිකක් වයිට් කරන්න. උදාහරණයක් විදිහට ඔයාව සුදු කරගන්න ඕන නම් එහෙම නැත්නම් ඔයාගේ කැරක්ටර්ස්ලා ටික සුදු කරගන්න ඕන. ඔයාගේ වීඩියෝ එකේ අදාළ ඒ චරිතය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මොකක් හරි ෆිල්ම් එකක් එඩිට් කරනවා වෙන්න පුළුවන්. ඔයා ෂෝට් ෆිල්ම් එකක් එඩිට් කරනවා වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී කොහොමද ඔයා කෙනෙක්ව සුදු කරන්නේ? එහෙම නැත්නම් කොහොමද කෙනෙක්ව අඳුරු කරන්නේ? ඉතින් මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මේ විදිහට එහා මෙහා කරලා ඔයාලට හදාගන්න. ඒ වගේම ඔයා මොකක් හරි එකක් දවල් කාලෙක රෙකෝඩ් කළා. උදාහරණයක් විදිහට ඔයා දවල් ෂූට් එකක් කරලා ඉවරලා ඔයාට ඒක හවස වගේ පෙන්වන්න ඕන නම් ඔයාලට පුළුවන් ඔයාගේ මෙන්න මේ විදිහට ප්‍රිසෙට් වල තියෙනවා පල්ලෙහාට. ඉතින් මම ඒ වෙලේ කිව්වා ප්‍රිසෙට් පාවිච්චි කරන්න එපා කියලා. නමුත් ඔයාලට පුළුවන් මේ විදිහට මේ ප්‍රිසෙට් එක ක්ලික් කරලා ඊට පස්සේ ඔයාගේ ඇඩ්ජස්ට්මන්ට් වලට ගිහිල්ලා මේක ඔයාලට කැමති විදිහකට මේ විදිහ හදාගන්න. ඉතින් ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ප්‍රිසෙට් ගැන කතා කරමු. උදාහරණයක් විදිහට ඔයාලට ප්‍රිසෙට් පාවිච්චි කරන්න ඕනේ කියලා හිතුනොත් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් ප්‍රිසෙට් ගොඩක් තියෙනවා. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට ඇවිත් තියෙන ෆිල්ම්ස් වල නම් වලිනුත් ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රිසෙට් ගොඩක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඒ ෆිල්ම් වල තිබ්බ ක්වොලිටි එක ඔයාගේ වීඩියෝ එකට කොහොමද ගන්න කියන එක තමයි මෙතනදී කතා කරන්නේ. ඉතින් මේ ෆිල්ම් හොරර් පාවිච්චි කරලා කලර් කරෙක්ෂන් කරන්න හරිම ලේසි. ඉතින් අපේ ෆිල්ම් වල ටියුටෝරියල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න අපි මේ වගේ තවත් වීඩියෝ ටිකක් ඉස්සරහට අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හරි ඉතින් අද වීඩියෝ එක අපි කතා කරේ කලර් කරෙක්ෂන් කරගන්න කොහොමද කියලා අපේ වීඩියෝ එකේ. ඉතින් ඒක සම්බන්ධව ගොඩක් දේවල් අපි වීඩියෝ එක කතා කරා. ඉතින් වීඩියෝ එක කරලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න, තමයි කරන්න වෙනවද දැනගන්න. ඒ වගේම තවත් අපේ වීඩියෝ ගාවට ගන්නකොට අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් දාලා දෙන්න. ඔයාලට මේ ටියුටෝරියල් එකේ ඉතුරු වීඩියෝ ටිකත් ඔයා ගාවට ගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් බලන්න. සමගන්න සුබ දවසක්.